ආයිබෝවන් කියලා පිළිගන්නවා රම්බෝමල් YouTube channel එකට ඔයාලව. වෙනද වගේම මම අදත් ගෙනාවා අලුත්ම අලුත් වීඩියෝ එකක්. මේ වීඩියෝ එකෙන් මම අද කතා කරන්න හදන්නේ මම අලුතෙන්ම ආරම්භ කරන affiliate marketing playlist එකේ මොනවද ඔයාට ඇතුළත් කරලා තියෙන දේවල් කියලා කතා කරන්න. එහෙනම් රම්බෝමල් YouTube channel එක දැනටම subscribe කරලා නැත්නම් දැන් ගිහලා subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. affiliate marketing හරහා ඔයාගේ earning එක වැඩි කරගන්න ඕනි නම්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඊමනි හරහා මුදල් ලිපීම ගැන කතා කරද්දී ප්‍රධාන වශයෙන්ම අපි කතා කරන කැටගරි එකක් තමයි affiliate marketing කියන්නේ. මොකද්ද මේ affiliate marketing කියන්නේ? ඒ වගේම අපි කතා කරොත් affiliate marketing හරහා කොහොමද මුදල් උපයන්නේ? ඒ වගේම තව දෙයක් කතා කරොත් affiliate marketing හරහා ඔයා මුදල් උපයන්න ඔයා ගාව තියෙන්න ඕනි දේවල් මොනවද? මේ හැම දෙයක් ගැනම මේ playlist එක හරහා මම කතා කරන්න සූදානම් වෙලා ඉන්නවා. ඔයා affiliate marketing වලට ආස කෙනෙක් නම් මේ playlist එක ඔයාට මුලින් ඉඳලා බලන්න හැකියාව තියෙනවා. උඩ මම ඩිස්ප්ලේ කරලා තියෙන කාඩ් එක ක්ලික් කරාට පස්සේ ඔයාට යන්න පුළුවන් අදාළ playlist එකට one by one මේ වීඩියෝස් ටික බලලා ඔයාට යම් knowledge එකක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒක විතරක් නෙවෙයි මම ඔයා වෙනුවෙන්ම හදලා තියෙනවා affiliate marketing පිළිබඳව ඔයාව ගයිඩ් කරගෙන යන්න Telegram group එක. ඒ Telegram group එකේ link එක පහළ description එකේ මම දාලා තියෙනවා. ඒ link එකෙන් ගිහිල්ලා ඔයා join වෙන්න. ඊට පස්සේ මට ලැබෙන අලුත් අප්ඩේට් ඔයාට ලබා දෙන්න හැකියාව තියෙනවා affiliate marketing වලට අදාළව ඒ group එක හරහා. ඉතින් ඔන්න ඕක තමයි ප්‍රධාන වැඩපිළිවෙල රම්බෝමල්ලි විදියට මේ affiliate marketing හරහා ඔයාට මුදල් උපයන්න මට දෙන්න පුළුවන් උපරිම සහයෝගය මම දෙන්න සූදානම් වෙලා ඉන්නවා. ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ. affiliate marketing ගැන කතා කරද්දී මගේ ප්‍රධාන ආදායම වෙන්නේ affiliate marketing හරහා මම උපයන ආදායම. ඒක නිසා මේ ශාස්ත්‍රය පිළිබඳව මගේ තියෙන දැනුම ඔයත් එක්ක ෂෙයා කරගන්න මම ගොඩක් ආසාවෙන් ඉන්නවා. ඉතින් affiliate marketing හරහා හරියට මුදල් උපයන්නේ කොහොමද කියලා ඉස්සරහට ගෙන වීඩියෝස් වලින් කතා කරන්න මම සූදානම් වෙලා ඉන්නවා. එහෙනම් ඔබට සුබ දවසක්. රම්බෝමල්ලි YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න.